පටංගමු කේන්ද්‍රික ප්‍රවණතා මෙනු හයිද අපි අද උදේ කතා කරා සංඛ්‍යානේ කියන පාඩමේ කොහොමද මේ හැදිලා තියෙන්නේ දත් එක්ස් කිරීම දත් පෙළ ගැස්වීම සහ දත් ඉදිරිපත් කිරීම කියන කොටස එතකොට අපි දත් රැස් කරන විදිය ගැන පොඩි කතන්දර ටිකක් තියෙනවා ඒ ටික අපි කතා කර මේ කතා කරන්න දැන් නැහැ ඒක තිබ්බා सामूहित असमूहित दत्त गुण देखा हदंडी पास कथा कर देता එකතු කරගත්තු දත්ත වගුගත කරාට පස්සේ ඒ වගුවේ විවිධ දත්ත සංතතික දත්ත හා විවිධ දත්ත විදියට හද සංතතික දත්ත හා විවිධ දත්ත විදියට අපිට පුළුවන් මේ ඒ අපි හදාගත්ත ग्रुप कर पंक्ति पंक्ति सीमा पंक्ति माय विधेयर वेकर पंक्ति माय विधेयर समुचित संख्या समुचित संख्या एक अड़ेवा प्रस्ताव अर्द समुचित संख्या प्रस्ताव संख्या व्याप्ति बहुल संख्या दत्त बरल तो अपने साथ के माते मुकाते मात पांती मुकाते किला साल लगा तो दम एक इतना मात पांती करने को आ समूहित दत्त व्याप्ति पर समूहित दत्त व्याप्ति के जने ग्रुप कर ला तीने मिला रुक दे अपने मात पांती होए ना विषय और अगर लड़ी का ताप खता करना एक अगर अपने पाविच कराने जाला रहेगे अरे तो स्टूडेंट ජාලරේක පාවිච්චි කරන ඔයාලා මතක ගන්න නැහැ උසමෙක් කෙනා තමයි මාතපන්තිය ඊට දෙපැත්තින් දෙන්න පාවිච්චි කරලා දෙපැත්ත දෙන්නගේ මෙහෙම යාල කරලා මෙන්න මේ යාල කරපු දැනේ ඉඳලා මේ කැපෙන තරමට තියෙන අගයට තමයි කියන්නේ ඒ වගේ සමුහිත ව්‍යාප්තියක මේක මාතපන්තිය කියලා කිව්වා මේක මාතය කියලා කිව්වා අපි ඒක ඇඳලා තමයි ගන්න හරිද අපි උසස් පෙළදී අපි දැන් මෙන්න මේ අගය يعني සමූහිත දත්ත ව්‍යාප්තියක් දින තිබ්බොත් සමූහිත දත්ත ව්‍යාප්තියේ මාත පන්තිය කියන එක නම් හොයාගන්න ලේසි මොකද වැඩිම වාර ගන්න ගිහිලා තියෙන එක නා ටික උසට ඇදෙනවා ප්‍රස්ථාරය නැත්නම් ලොකු අගයක් ගන්නවා සංඛ්‍යා අගය එතකොට මාත පන්තිය ගත්තාම මාතය ගන්න අපි සමීකරණයක් පාවිච්චි කරනවා समीकरण करता हूँ।
ඔයාලගේ දීලා නෝට් එකේ පිටු අංක ගත්තොත් මම ඉන්නේ පිටු අංක 33 කියන පිටු අංකේ හරි හරි මෙතන මාතේ නිරීක්ෂණ සමූහයක වැඩි වාර ගණක් පවතින දත්තේ මාතේ හරිද එතකොට සාමාන්‍ය අපිට පුංචි ගානක දින සරල ගානක් අපි ගත්තොත් එහෙම අර පොඩි කාලේ මතකයි නේද වුන්දපත් සටහන් එහෙම ගහන්නේ වුන්දපත් සටහන් එහෙම ගහනකොට ඔයාලට මතක ඇති දැන් වුන්ත පත්‍ර කියලා වෙලා බිඳුව 1 2 1 1 2 2 2 3 2 2 4 7 වගේ තිබ්බහම අපි කියනවා මාතය කියලා කියන්නේ 12 කියලා හරි මේක අපිට අද්දා බලපු ගම කියන්න පුළුවන් කිසි අවුලක් නැහැ හැබැයි සමුහිත දත්ත ව්‍යාප්තියක් ගත්තොත් දැන් උදාහරණයක් ගත්තොත් එහෙම කලින් වගේම 10 14 15 19 20 24 ඔය වගේ කියපු ව්‍යාප්තියක අපිට අගයන් තිබ්බොත් එහෙම 5යි 10යි 7යි කියලා දැන් මේ වගේ ව්‍යාප්තියක පැහැදිලි තේරෙනවා වැඩිපුර දෙනා ඉන්නේ වැඩිපුර දෙනා ඉන්නේ මෙන්න මේ 15 19 අතර කියන පන්තියේ. ඒතර අපිට මෙයාව ගන්න පුළුවන් මාත පන්තිය කියලා. මාත පන්තිය කියලා. හැබැයි මෙයාගේ මධ්‍ය අගය, ඒ කියන්නේ 15යි 19 එකතු කරලා දෙකට බෙදපුවාම නේ අර x කියලා අගයක් එන්නේ. මතකයි නේද? 17නේ. අපිට ගන්න බෑ මාතය කියන්නේ 17 කියලා. මාතය කියන්නේ 17 කියලා ගන්න බෑ. ඒකට හේතුව ඔයාලාට මතක නම් ওই සමූහිත ව්‍යාප්තියක අපි ගහන ජාල රේඛාවක් එක්කෙනෙක් 5යි ඊළඟ එක්කෙනා 10යි ඊළඟ එක්කෙනා 7යි කියලා වුන් ගැහුවාම අපි කරන්නේ මෙන්න මේ කෙලවරයි මාතපන්තියේ මේ ඉහළ කෙලවරයි ඕම යා කරනවා ඊට පස්සේ මෙයාගේ මේ පැත්ත කෙලවරයි මේ කෙලවරයි යා කරනවා යා කරලා මේ ක්‍රොස් වෙන තැනේ ඉඳලා පල්ලෙහාට කඩේරකින් යා කරගෙන එනවා මේ x අක්ෂයේ කැපෙනක මෙන්න මේ අගයට තමයි කියන්නේ මාතය කියලා හරිද ඕක තමයි අපි ඔලෙවලදී ඉගෙන ගත්තේ අපි උසස් පෙළදීත් ඒ විදිහටම තමයි කරන්නේ හැබැයි අපිට මේ අගයන් හදාගෙන ඉන්න බැරි හින්දා ඒ කියන්නේ හැම වෙලාවෙම මේක ක්‍රොස් කර කර බලන්න බැරි හින්දා අපි මේකට සමීකරණයක් ගොඩනගනවා මේ තියෙන මේක අපි පාවිච්චි කරන්නේ සමරූපී ත්‍රිකෝණ ආකාරය विस्तर कल की अना मेतन मात पंती मात पंती कलिंग इनकना වලට කියලා දීලා වෙරලා මේ අගයන් ආදේශ කළා ඊට පස්සේ තේරුම් කරන්න කොහොමද වෙන්නේ කියලා right බලමු මාතය ගන්න මේ විදිහට අරට මේ ජාල රේඛාවක් ඇඳලා ඇඳපු ජාල රේඛාවක හිස්ටෝග්‍රෑම් එකකම අපි මාතය හොයමු ඉස්සෙල්ලාම ජ්‍යාමිතික විදිහට विनाश कर
පන්ති මායිම් විදියට වෙනස් කරගත්තාම මේ ටික වෙනස් වෙනවා මේ විදියට හරිද 9.5යි 14.5යි ඊට පස්සේ 14.5යි 19.5යි 19.5යි 24.5යි ඊට පස්සේ 24.5යි 29.5යි 29.5යි 34.5යි 34.5යි 39.5යි කියලා හරිද ඕම් ওই විදිහට අපි ඔක පන්ති මායිම් පන්ති ප්‍රාන්තර අපි පන්ති මායිම් විදිහට පන්ති මායිම් දැන් අපි මේකේ හරියටම ගත්තොත් එහෙම මේක අපි ජාමිතිකව තමයි ප්‍රස්තාර කොලයක ඇඳලා අපි මේකේ ගාන ඒ දවස්වල හැදුවේ මෙතන ඉඳලා මෙතෙන්ට යා කරා හරිද ඊට පස්සේ මෙතන ඉඳලා මෙතෙන්ට යා කරා ඊට පස්සේ මේ කැපෙන තැන දිනවනේ කැපෙන තැන ඉඳලා හරිද කැපෙන තැන ඉඳලා හරියටම කෙලින් ඉරක් හරිද හරියටම කෙලින් ඉරක් අපි ඇඳලා ඔය කැපෙන තැන හොයාගත්තා හරි මෙන්න මේ කැපෙන තැන ඒක අපි කරේ ප්‍රස්ථාරයෙන් පුතේ පැහැදිලිද ඕක අපි කරේ ප්‍රස්ථාරයෙන් දැන් මම කරන්න යන්නේ මෙන්න මේ කැපෙන තැන ජාමිතිකව හොයන්නයි යන්නේ මේ කැපෙන තැන ජාමිතිකව හොයන්නේ මෙහෙමයි හරිද හොඳට බලා ගන්න කොහොමද කරන්නේ කියලා හරි මම මේක ආයෙත් මකලා මේ පින්තූරේ චුට්ටක් ලොකු කරනවා එතකොට ඔයාලට මේ කැපෙන තැන පැහැදිලිව හොයා ගන්න පුළුවන් මේක ජාමිතිකව අඳින තරමටම ඔයාලට ලේසියි ඈ හරි මං හිතන්නේ දැන් ටිකක් ලොකු වෙලා පේන නැති මං කරේ මෙන්න මේ සීමාවයි යා කරා හරිද ඔය සීමා දෙක යා කරා ඊට පස්සේ කැපෙන තැන තියෙනවනේ මේ ක්‍රොස් වෙන තැන ඉඳලා කෙලින්ම පල්ලෙහාට ඉරක් ඇඳලා හොඳද හරි දැන් මට ඕනේ මෙන්න මෙතන අගේ ගන්න මේකට තමයි කියන්නේ මාතේ කියලා හරිද මාතේ ගද්දී එතකොට දැන් අපි පාවිච්චි කරනන්නේ සමරූපී ත්‍රිකෝණ ආකාරය බලන්න සමරූපී ත්‍රිකෝණ ගන්න විදිය මෙතන කෝණය මෙන්න මෙතන කෝණයට සමානයි හේතු ඒකාන්තර කෝණ මෙතන කෝණය මෙන්න මේ පැත්තේ කෝණය මෙතන තියෙන පුංචි කෝණයට සමානයි එතකොට එයා ඒකාන්තර කෝණ හරිද එතකොට ඔයාලට පැහැදිලිව තේරෙනවා මෙන්න මෙතන තියෙන කෝණය මෙතන තියෙන කෝණයට සමානයි एक हिंदा मम मेक लखन कर ए बी सी डी ओ कि लखन कर ओ ए बी त्रिकोण समकोणी वेनवा समकोणी वेनवा सी नेता ओ सी डी त्रिकोण एक हिंदा एवं निशा ओ ए बी त्रिकोण समरूपी वेनुआ ओ सी डी त्रिकोण रूपेट रूपे समान त्रिकोण हरद इतकोट दमट मेन मेक मेहम दीवा खोया पुलव एव तमापुते मुंदर बल आगे मट खोया पुलवा मेके मेन मेतन आगे दान मेतन आगे हतराय हताय मेतन आगे हताय मेतन आगे अभी दान एक्ल हाई गया එතකොට මෙන්න මෙතන ගැප් එක හොයා ගන්න පුළුවන් නේද? ওই ගැප් එක කිය දෙන්නේ. මේ ගැප් එක කියනවා 4ක් කියලා.
මෙතන අගය 9 කියලා දීලා තිනවා මේ උඩ අගය 11 කියලා දන්නවා එතකොට මෙතන අගයත් හොයාගන්න පුළුවන් මෙන්න මේ කොටස ඒ කොටස කීයද ඒ කොටස වෙනවා 2 කියලා හරිද දැන් ත්‍රිකෝණයේ අපි දන්නවා අර මේ තැඹිලි පාටයි කොළ පාටයි කෝණේ තියෙන ඒ බද්ධ පාද දෙන්නගෙම විශාලත්ව දෙන්න දන්නවා දැන් සමරූපී ත්‍රිකෝණයක තියෙන විශේෂත්වය තමා සමරූපී ත්‍රිකෝණයක තියෙන විශේෂත්වය තමා අපිට ලියන්න පුළුවන් පාද අතර අනුපාත සමානයි පාද අතර අනුපාත කියන්නේ දැන් AB පාදය AB පාදයට CD පාදයේ දරන අනුපාතයයි හරි ඊට පස්සේ මෙන්න මෙතන ඉඳලා අපි දැන් මේ දුරනේ ගන්න ඕනේ මෙන්න මේ ලම්බක උසයි මේ ලම්බක උසයි මම මෙතන දාගන්නම් AB CD EF කියලා දාන්න හරි මට ලියන්න පුළුවන් OF කියන එකේනා ඕ ඊට දරන අනුපාතයත් එහෙමම තමයි කියලා අනුපාත සමානයි අනුපාත සමාන හින්දා මට මේක ලියන්න පුළුවන් පුතේ 4ට 2 අනුපාතය සමානයි OF ට OE කියලා OF ට OE කියලා සල්ලෝ තවත් සුදු කරව 2ට 1යි කියලා ගන්න පුළුවන් ඊළඟ කාරණාව තමයි අපි දන්නවා පන්තියක තරම ඒ කියන්නේ O OE එකතු කිරීම OF කියන අගය දන්නවා ඒක දන්නවා අපි කීයයි කියලා දන්නේ පන්තියක තරම 24.5 න් 19.5 ක් අඩු කරපුවම කී දෙන්නේ ඔව් 5ක් කියලා එන්නේ හරි දෙන්න එකතු කරපුවම 5යි දෙන්න එකතු කරපුවම 5යි හොඳද එතකොට OF කියන එක කෙනා ඕනනම් මට ලියා ගන්න පුළුවන් 5 අඩු කිරීම OE කියලා හරි මට OE තමයි හොයා ගන්නත් ඕනේ එතකොට 1 බෙදීම 2 සමානයි 5 අඩු කිරීම OE බෙදීම OE කියලා එනවා ඊට පස්සේ ආයෙ ලියන්න පුළුවන් හරස් ගුණිතය කරලා OE සමානයි 10 අඩු කිරීම 2යි OE 3යි OE සමානයි 10 බෙදී 10යි එතකොට OE කියන දුර ගන්න පුළුවන් 10 බෙදීම 3යි කියලා නැත්තම් 3.3යි කියලා. ඒ කියන්නේ දැන් අපි මේ මෙන්න මේ දුර දන්නවා. මෙතන ඉඳලා මෙන්න මෙතෙන්ට තියෙන දුර අපි දන්නවා දැන්. ඒක අපි හොයාගත්තා 3.3යි කියලා. දැන් අපිට මාතේන ඕනෙන්නේ. මාතේට අග්ගාලා ලියන්න පුළුවන්. දැන් 19.5ට මේ 3.3 එකතු කරා නම් මාතේ. එම නිසා මාතේ සමානයි 19.5ට මෙන්න මේ 3.3 එකතු කරා නම් මාතේ. බලන්න එකතු කළා කී දෙනේ කියලා 8යි 22ද 2යි 2යි අපිට එනවා මාතේ 22.8යි කියලා හරිනේ 22ට වඩා වැඩි 24ට වඩා අඩු 22.8යි පැහැදිලිද සමරූපී ත්‍රිකෝණයක් ඇඳගත්තා පාද අතර අනුපාත ගත්තා ඊට පස්සේ මෙතන මේ පළලෙන් ඒ දුර හොයාගත්තා ඒ දුර ඒ මාතපන්තියේ පටන් ගන්න අගයට එකතු කරා. ඒක මෙන්න මේ සමරූපී ත්‍රිකෝණ ආකාරයට හොයන එකම තමයි සමීකරණයක් පාවිච්චි කරලා කරන්න තියෙන්නේ. හරි සමීකරණයක් පාවිච්චි කරලා කරනවට වඩා ඔයාලට මෙන්න මේක හදපු එක පැහැදිලි නම්. හරි මේ ක්‍රමයේ මතක තියාගන්න මේ ක්‍රමයේ වර්ධිනවා අඩුයි මොකද අරකේ සමීකරණේ කැලි ගොඩක් තියෙනවා මම ඔයාලට ඒක පෙන්නන්නම් ඒක මේකේ කැලි ගොඩක් තියෙනවා වැරදුනොත් හිත හදා ගන්න දෙන්නේ දැන් මේකේ හරිද මේකේ තියෙන වාසිය තියෙන්නේ අපිට ජල රේකේ සම්පූර්ණ ගණන් ගන්න ඕනේ නැහැ ජල රේකේ අපිට ඕනේ වෙන්නේ මාතපන්තියයි ඒ මාතපන්තිය උසයි මාතපන්තියේ පන්තියේ තරමයි දෙපැත්තේ ඉන්න දෙපැත්තේ ඉන්නේ දෙන්නගේ සංඛ්‍යාත අගයන මාතපන්තියේ තරමයි දෙපැත්තේ ඉන්න පන්ති දෙකේ තරම් දෙකයි ප්‍රමාණ දෙකයි එක්කෙනෙක් 7යි අනිත් එක මාතපන්තිය 11යි ඒතොර එයාගේ තරම ගන්න ඒ අතර ගැප් එක ගන්න පුළුවන් 4යි කියලා. ඇයි ඒක ගන්නෙ? සමරූපී ත්‍රිකෝණ එක පාදයක් හින්දා. අනිත් පැත්තෙනුත් එහෙමයි. සමරූපී ත්‍රිකෝණ එක පාදයක් හොයා ගන්නවා
තරම් අතර අන්තරය හොයනවා. හරි ඊට පස්සේ සමරූපී ත්‍රිකෝණ සුළු කිරීමක් කරලා මෙන්න මේ දුර OE දුර හොයා ගන්නවා. ඒ OE දුර අරගෙන 19.5ට එකතු කරපු ගමන් අපිට මාතේ කෙනෙක් වෙන ගන්න පුළුවන්. right මම බෝඩ් එකේ ෂෙයා කරන්නම්. right බෝඩ් එකේ වාරල් ෂෙයා කරලා තියෙන එක පේනවා නම් ඒකේ පැහැදිලිලා තියෙනවා මෙතන 10 ඉඳන් 20 දක්වා තියෙනවා පන්තියක් 11ක 20 30 පන්තිය 17යි ඊට පස්සේ 14යි. ඒතර මාත පන්තිය වෙන්නේ 20යි 30යි අතර තියෙන අගය. ඒ කියන්නේ 20යි 30යි තමයි මාත පන්තිය වෙන්නේ. මේකේ මාතේ හොයන්න ඕනේ. ටග්ගල රූපසරණ ඇඳලා මේ රූපසරණ ඇඳලා මාතේ හොයන්න ඉක්මනට. මේ විනාඩි 3යි ගන්නත් තියෙන්නේ. ටග්ගල හොයන්න බලන්න.